Nailed it. Nailed it නම් nailed it තමයි. Ashwin. Yes bro. මේ Stronger With You line up එකේ ඔයා කැමතිම එක මට පොඩ්ඩක් කියන්න. Armani Stronger With You Intensely එක. හැබැයි 2025 Armani Stronger With You Sandalwood එක ආවේ නැත්තම්. දැන් ඔයා කැමතිම එක මේකනේ. මේකට තියෙනවද හොඳ ඉන්ස්පයර්ඩ් වර්ෂන් එකක් ඔයා ගාව? French Avenue Zenith Santal. Zenith Santal එකයි Stronger With You Sandalwood එකයි 1 to 1 take එක. ඒ කියන්නේ දැන් මේකයි මම මේක දැන් ආසාවෙන් යූස් කරන එක. හැබැයි මේකේ කේස් එක කියන්නේ ඉතින් ගහන්න ලෝභයි. ප්‍රයිස් පොයින්ට් එකත් එක්ක. හැබැයි දෙකම ස්ප්‍රේ කරාම Zenith Santal එකේ ප්‍රොජෙක්ෂන් එක හයි. මට නම් මේක දැන් ආසම ටේක් එකක් වෙලා තියෙන. දැන් ඉතින් හැම වෙලේම ඉතින් ඊවිනිං කොහේ හරි යද්දි ගහගෙන යන්න තමයි ඉතින්. ඇයි ඉතින් සැන්ඩල්වුඩ් එකට ආසයිනේ. මේකත් එක්ක චුට්ටක් විතර එකක් විතර මේක ගහගත්තත් ඇති. ආයේ නෑ සුපිරිම නිෂ් ක්වොලිටි ටේක් එකක්. ඒ කියන්නේ සැන්ඩල්වුඩ් එකේ තියෙන අර චෙස්ට්නට්, ඒ කියන්නේ සැෆ්‍රොන් එක මාර ඩොමිනන්ට්. ඒ සැෆ්‍රොන් එකත් එක්ක ඩ්‍රයි ඩවුන් එකේ ඒ වැනිලා, ඒ රිච් සැන්ඩල්වුඩ් එක ඇත්තටම මාරම පර්ෆියුම් එකක් තමයි මම හිතාගෙන හිටියේ. හැබැයි French Avenue nailed it, nailed it නම් nailed it තමයි. ඇවිල්ලා ටෙස්ට් කරලා බලලම ගන්න මේ ජෙම් එක අපේ ග්‍රෑන්ඩ් පාස් වැල්ලවත්ත ස්ටෝර් එකට ඇවිල්ලා French Avenue Zenith Santal.